ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම අපේ පොඩි TV channel එකට. ඉතින් අපි පොඩි TV එකේ අද වෙනසක් කරන්න හිතුවා. මොකද්ද වෙනස? ඇත්තටම කිව්වොත් අද පොඩි TV එකේ පොඩි අය නෑ. ඔක්කොම ඉන්නේ ලොකු අය විතරයි. ඉතින් ඒක තමයි විශේෂත්වය. ලොකු අය ගත්තේ මොකද කියලා කියනවා නම් ඇත්තටම මේ ලොකු වැඩක් කරන්නේ. ඉතින් ලොකු වැඩක් කරන්න ලොකු වැඩක් අනිවාර්යෙන් ඕන වෙනවා. පොඩි අය අරගෙන බෑ. මොකද අවදානම වැඩි. ඉතින් ඒක නිසා අපි වැඩි කතා බහ ඕනේ. අපි වැඩේට යමු ඉක්මනටම. අපි අද හදන්න යන්නේ ලොකු නෙළුම් මලක්. ඉතින් නෙළුම් මල හදන විදිය පැහැදිලිව මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එක දිගටම බලන්න. හරි අපිට තියෙන්නේ දැන් මුලින්ම මේ වගේ තරු හදා ගන්න ඕන. තරු දෙකක් හදා ගන්න ඕන. මොකද කියනවා නම් මේ පළවෙනි තරුව උඩ තියලා තමයි දෙවෙනි තරුව අනිවාර්යයෙන්ම හදා ගන්න ඕන. නැත්නම් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ වගේ තරු දෙක එකට තියලා වටේම ගැට ගහලා පස්සේ මේ වගේ ලී ටිකක් අරගෙන තරුව මේ විදිහට පුම්බ ගන්න ඕන. ඒක තමයි තරුව වගේ පිරීලා ලස්සනට තියෙන්නේ. ඊට පස්සේ තමයි ඊතුරු වැඩ කොටස තියෙන්නේ. නෙළුම් මල තියෙන ඊළඟට තරුවෙම තමයි. ඉතින් තරුවේ වටේට මේ වගේ පටි තුනක් අරගෙන ගැට ගහගෙන යන්න ඕන. මේ වගේ මුළු හයට මේ විදිහට පටි තුන තදට ගැට ගහ ගන්න ඕන. මොකද මේ පටි තුනෙන් තමයි අපිට පෙති හදා ගන්න වෙන්නේ. ඉතින් ඊළඟට මේ විදිහට ඒ පටි තියෙන ඒවා දෙපැත්තට දෙක දෙක දාලා මැද එකක් ඉතුරු වෙන විදිහට වටේ පෙති ටික මේ විදිහට හදා ගන්න ඕන. වටේ පෙති ටික හදාගත්තට පස්සේ මේ වගේ පල්ලෙහාට නූලකින් අපිට කැමති හැඩයකට ඕන ගානකට පල්ලෙහාට මේ වගේ බැඳ ගන්නවා. ඊළඟට ඉතුරු වෙන මැද පටි ටිකෙන් මැද හදා ගන්න තියෙන අපිට මැද කුප්පිය හදා ගන්න තියෙන්නේ. මලේ මැද හදා ගන්න තියෙන ඊළඟට මැද පටි ටික එකතු කරාට පස්සේ මේ විදිහට අපිට ලස්සනට මැද තියෙනවා. ඉතින් වැඩි වෙලා ගියේ නෑ. නෙළුම් මල හදලා ඉවරයි. ඔයාලටත් මේක මේ විදිහට ලස්සනට හදා ගන්න පුළුවන්. ඔයාලට මගේ ඇරිච්ච තැන තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. ඔයාලට අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඉතින් ඊළඟට මේක අපිට තියෙන්නේ කලව ගන්න. අපි මේකට යොදාගත්තේ ඉටිකොල සහ මේකට අපි යොදාගත්තා කටු ඒ වගේම රෝයින් පින්. ඉතින් මේවා යොදාගෙන තමයි අපි මේ විදිහට ඉටිකොල වලින් ලස්සනට මේක සරසගන්නේ. ඊළඟට හරි අපි දැන් කූඩුව හදලා ඉවරයි. නෙළුම් මල අපි දැන් නෙළුම් මලේ වැඩ බොහෝ දුරට ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ නෙළුම් මල වතුරට දාන්න විතරයි. ඉතින් නෙළුම් මල වතුරට දානවා නම් අනිවාර්යයෙන්ම වතුර පා කරන්න ඕන. නෙළුම් මල අපිට වතුර පා කරන්න විදියක් නැහැ. ඒ නිසා වතුරේ පාවෙන කිසි දෙයක් අපි හදා ගන්න ඕන. ඉතින් ඒ සඳහා තමයි අපි මේ විදිහට කෙහෙල් කොට පහුරක් හදාගන්න මේ විදිහට කෙහෙල් කොට එකතු කරේ. ඊළඟට තියෙන්නේ කෙහෙල් කොට පහුර හදාගන්න. ඔයාලා බලන්න මේ කෙහෙල් කොට පහුර හදන්නේ කොහොමද කියලා. හරි දැන් අපි කෙහෙල් කොට පහුර හදාගෙන ඉවරයි. ඊළඟට තියෙන්නේ අපි පහුර වතුරට දාලා බලන්න ඕන අනිවාර්යයෙන්ම වතුරේ පා වෙනවද කියලා. හරි ඒ වැඩෙත් ඉවරයි.
ඊළඟට අපිට තියෙන්නේ මේක වතුරේ පාවෙනවද කියලා බලන්න. දැන් ඒකත් අවුලක් නෑ, වතුරේ පාව කරන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේ කුඩින් මල ගෙනල්ලා තියලා මේකට සම්බන්ධ කරගන්න විතරයි. ඉතින් හරි පරිස්සමට නෙළුම් මලත් අරගෙන කට්ටියම ඇවිල්ලා මේක කෙහෙල් කොට පහුර උඩට තියලා අපේ සම්ප්‍රදාය හදාගන්න ඕන. ඇත්තට මේ වෙලාවේ ගොඩාක් වර්ෂාවෙන් නම් බාධාවක් එල්ල වුණා. අපේ කට්ටිය ඒ වර්ෂාවට ඩිංගක්වත් සැලුන්නේ නැහැ. ඉතින් වැස්ස කියලා බැලුවේ නැහැ, වැස්සට සැලුනේත් නැහැ. වැඩේ කරගෙන යනවා ලස්සනටම. අනිවාර්යෙන් වතුරේ ඉන්නවා නම් මේ වගේ ටියුබ් එකක් අනිවාර්යෙන් භාවිත කරන්න. මොකද අවදානම් මේ වගේ දෙයක් කරන්න යද්දී හරි නෙළුම් මල අපි වතුරට දාලා ඉවරයි. ඒ පොඩි අඩුපාඩුවක් තිබ්බා. මොකක්ද අඩුපාඩුව? නෙළුම් මල විතරක් වතුරේ යෙද්දී ලොකු පාළුවක් තිබුණා. ඉතින් අපි නෙළුම් මල තව ලස්සන කරන්න, තව හැඩ කරන්න ඉතින් නෙළුම් කොළ එකතු කරගන්නේ කොහොමද? නෙළුම් කොළ මේව අපි හදාගන්න රෙජි කෝන් සහ ඉටි කොළ විතරයි ගියේ. ඉතින් නෙළුම් කොළ ආකාරයට මේ විදිහට හැඩේ හදාගෙන නෙළුම් මලට සම්බන්ධ කරන්න විතරයි දැන් තියෙන්නේ. එහෙනම් කට්ටියටම කිව්වා අපේ වැඩේ ඉවරයි. වැඩේ ලස්සනයි නම්, වැඩේ හොඳයි නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. අනිවාර්යෙන් පල්ලෙහායින් comment කරන්න. ඔයාලට තේරුන්නේ නැති, ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනම් අහන්න. අනිවාර්යෙන් අපි reply කරන්න බලන් ඉන්නවා. ඒ වගේම තමයි අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරන්න. වැරදි අඩුපාඩු තියෙනම් අනිවාර්යෙන් comment කරන්න. එහෙනම් හැමෝටම තෙරුවන් සරණයි. අපි ගියා එහෙනම්